හප්පයි. මේ ඔක්කොම පිට් බුල්. ආ නේ හොරෙන් කඩන්න පුළුවන් ළමයි ටක් ගාලා ගෙඩියක් කඩන්න දුන්න. අද අපි මේ යන්න හදන්නේ මැච් එකක් සෙල්ලම් කරන්න. හැබැයි හොඳම වැඩේ කියන්නේ ග්‍රවුන්ඩ් එකක් දන්නෙත් නෑ, යන්නේ කොහෙටද යන්නේ කොහොමද කියලාවත් දන්නේ නෑ. අපි කොහොම හරි ගියා. අරකට අරක ඔෆ් කරන්න කියපන්. නෑ ඒක හරි නෑ බං. එන්න එන්න වැඩි වෙනවා. දැන් 350යිලු. නෑ, හරි, තුන් මං හන්දියේ තියෙනවා කිව්වනේ තුන් මං හන්දියේ. A few moments later. Map එකේ පෙන්නපු එකක් හරි ගියා මන්ද කොහෙද? කොහොම හරි කිලෝමීටර් 2යි ගාණක් විතර අපි පයින් ගියා. පොඩ්ඩෙන් බල්ලොත් කාලා ඔක්කොම කාලා. ග්‍රවුන්ඩ් එක නුදුරු. ආ අර මේ එන්නේ බං ග්‍රවුන්ඩ් එක. පේනවද? යකෝ ටැංකියක්. ආ අල්ලපන්. ඔය එක ටැංකියක්. කිලෝමීටර් 10ක් 15ක් ඇවිදන් ආවා. ආයි යන්නත් ඕනේ දුර. හයි හයි. ක්‍රිස්ටිනා සීන් එකේ අර බලපන්. ආ නේ හොරෙන් කඩන්න පුළුවන් ළමයි ටක් ගාලා ගෙඩියක් කඩන්න දුවමු. දැක්කනේ. දැක්කනේ. එහෙනම් හොඳ නෑ තව ඩිංග අහුවෙනවා. 2,000 years later. ඔන්න ළමයි අපි අන්තිම ෆයිනල් එකට ආවා. අල්ලපන් ග්‍රවුන්ඩ් එක. මෙන්න මේක තමයි ග්‍රවුන්ඩ් එක. හැබැයි පිච් එකක්වත් නෑ අන්න එක එපා. දැන් අපිට කට්ටිය ගන්න තියෙනවා එල්ල කට්ටිය. අපි එල්ල ගහන්න මේ අපි ක්‍රිකට් ගහන්න ආවේ මෙව්වා. ක්‍රිකට් ගහන්න කියන්නේ කොහෙද මේ රෙදිත් කලලා කරපන් අර. මේ හම්බ කරනවා. කොහොමද ඊයේ අපි බලන්නේ මේ අපි මේ සල්ලි දීලා එක්කන් ආවේ. ඔව් අපි සල්ලි දීලා එක්කන් ආවේ අපේ මේ අපෙන් වැඩ ගන්නවා. එක්කෙනාට කීයද? නැෂනල් ප්ලේයර්ස්ලා නේ ලේසි නෑ. ලේසි නෑ අපි යනවා තානියා බලන්න තානියා. තානියාව බලන්න යනවා. තානියා බලන්න යනවා. තානියා පෙන්නයි ඔබට ඇවිල්ලා. කියන්න දෙයක් නෑ දැන් අපි හරි සුබ උදෑසනක් වේවා ඔබ සැමට. සියලු දෙනාටම සුබ උදෑසනක්. කිරියෙන් පැණි ඉතිරෙන සුබ සුබ ක්‍රීඩාංගණයේ සිට සජීවී. අපි දැන් මැච් එකක් ගැහුවා. මැච් එකක් ගැහුවා මොකද වුනේ? මම කියන්නම්. මෙහෙම අපි මේ ලකුණු පොඩි ගාන ලකුණු 3යි. මැච් එක ඉවරයි. බෝල එකට ලකුණු නෑ ලකුණු 92 අන්තිම බෝලෙට මේ ලකුණු 4 දුන්නේ නෑ. අපේ බට්ටි අක්කා කෙලින්ම ඇත්ත වුණා. කො බට්ටි අක්කා පෙන්නන්නේ. ගැහුවා. A few moments later. අපි දැන් ව්ලොග් එකක් හදන්න. අපි දැන් කණ්ඩ යන්නේ. මිනුවන්ගොඩට අපි කණ්ඩ යන්නේ. කො අයින් වෙන්න. ආහාර ගැනීම සඳහා නෑ දවල්ට කන්නේ මේවා. දවල්ට කන්නේ මේවා. අනේ මට කන්න යන්නේ කට්ටිය. අනේ මට මේකක් ඕනේ. අනේ මේවා කෑල්ලක්. අපේ ආද මැච් එක. දැන් ඔයා ගහන්න බෑ අරට අල්ලලා දෙන්න. 2,000 years later. එක ඉවරයි දැන් අපි. මැච් ඉවරයි. අපි third place. ගියා කමක් නෑ third place. අපි අනිත් අයට අවස්ථාව දුන්නා. හරි හරි ඔයා ඔහොම බලන් ඉන්න බෑ පොඩ්ඩක් ඉන්න ඔයා හොයාගෙන එනවා අපි. හරි මොනවද කියන්නේ හයි ළමයි. මොකුත් නෑ දැන් අපි චුට්ටි බට්ටි. මේ ඉන්නේ මේ ඉන්නේ මේ වීරයා දවසේ දවසේ වීරයා තරඟේ වීරයා ඔක්කොගෙම වීරයා. 1 million zillion jillion dillion cotillion times later. අනේ කෙලවයා. අපි කියන්න දෙයක් ඇත්තටම නෑ අපිට දැන් තියෙන එකම හීනේ තමයි මේක තමයි අපි යන්න තියෙන ඊළඟට. ඊළඟ අපි යන්නේ ඒකේ. පෙන්නන්න ටක් ගාලා අපි තමයි ඊළඟට යන්නේ. පෙන්නන්න ඊළඟට යන්නේ. හරිද රාගමින් බැහැලා හොඳ කඩේකින් කනවා නෑ. ගෙදර පයින් ගියත් කමක් නෑ සියන සල්ලි ඔක්කොගෙම අපි කනවා. කන්න ඕනේ. කාලේ යයි යයි යයි. ඈ? මගේ එකේ මං දාන්නම්. මගේ එකෙන්. අම්මට හරියට කට් කරන්න. ආ ආ දැන් හරි අපි වීඩියෝ කට් කරනවා. අපි යන්නේ දැන් ගෙදර යන ගමන් ඉන්නේ. කෝච්චි පාර තමයි යන්නේ කට්ටියම. කෝච්චි පාරේ. ඔයාලා ආස නම් අපිත් එක්ක යන්න එන මැච් වලට. මැච් වලට යන්න එන්න අපිත් එක්ක එතකොට මේක දිනන හැබැයි පොළොන්නරුව යන්න තිබ්බ චාන්ස් එක නෑ. අපරාධ. අවුලක් නෑ හැමදාම දිනන ලක් එක නෑ. පරාද වෙලාව තමයි ඔකට කියන්න තියෙන්නේ මොකද? පරදින්න ඕනේ දිනන්න. අපි නැගිටිනවා ලබන අවුරුද්ද. වැඩි වැඩි තමයි නැගිටින්න ඕන. උදේටත් නිදාගෙන නැගිටිනවා. වීඩියෝ වෙලා නෑනේ ඉස්සෙල්ලා වීඩියෝ කරපු එක. අනේ කරාද ලස්සන වීඩියෝ එකක් ගත්තා. දුම තමයි සෙට් නැත්තේ ඔක්කොමත් හරි. කළු වෙනවා. ඔව් යමන් යමන්. අම්බා දුම එනවා එනවා. අපි දැන් ගොඩක් දුර ආවා. ගොඩක් දුර ආවා. මාවත් ගන්න. කෝච් කියන්න එපා බං හෙන ගහනවා. කෝච්චියේ අපි ආවේ. කාරේ ආවේ. පේන්නේ. අපි කෝච්චියේ ආවේ. කෝච්චියේ නෙමෙයි කෝච්චි පාරේ ආවේ. කෝච්චි පාරේ. පාක් එකක් පිස්සු ට්‍රැක්. ලස්සන වීව් එකක් තියෙනවා මොනවා වුණත්. අපේ ගම බං මේ උඹලට තේරෙන්නේ නෑ. මේ කොහේ කියලාද ඔයාලා හිතන්නේ? අපි කිව්වනේ බං ඉස්සෙල්ලා කොහෙද කියලා. මේ අපි ඉන්නේ රාගම කෝච්චි පාරේ තමයි ඉන්නේ පේරලන්දේ. කෝච්චි පාරේ තමයි ඉන්නේ. මේ තාරමි. මේ ගල් නේ බං. මයිලෝගේ කකුල පෑගෙන අර පැත්තේ view එක ලස්සනයි.